එක එක කට්ටියට එක එක විදිහේ විනෝදාංශයන් තියෙනවා. සමහරු විනෝදාංශයට වාහන එකතු කරනවා. තමත් සමහරු තව නොයෙකුත් දේවල් කරනවා. පොත් එකතු කරනවා. කාසි එකතු කරනවා. මුද්දර එකතු කරනවා. අපි කතරගමට ආපුවාම අපිට සුවිශේෂ පුද්ගලෙක් හම්බුණා. අපි මේ පුද්ගලයාත් එක්ක කතා කරමු. අපිට හම්බුනේ හරි හම්බකාරකයක් විදිහට වෙච්ච සිදුවීමක් මේක. මේ අපි මාමත් එක්ක කතා කරමු. මාමා ඇවිල්ලා ඉන්නවා. මේ අපි යමු වැඩේට. මේ ඉන්නේ ප්‍රියන්ත මාමා. මේ අපිට කතරගමදී හම්බෙච්ච සුවිශේෂ පුද්ගලයා. නාම වත්තකොත් කොහෙද ඉන්නේ වැඩක් නැහැ. අපි කාරණාවට. ප්‍රියන්ත මාමා. මුදැසන. මේ වැඩේ කොහොමද පටන් ගත්තේ? ඉස්කෝලේ යන කාලේ පටන් ගත්තා. ඉස්කෝලේ යනකොට මේ ෆෝන් නෝවර නැහැ. මේ කුල්ට තමයි මේ තාම අත්තරගන්න වෙන්නේ තාමත් කරගෙන. ප්‍රියන්ත මාමා එක හැන්දෑවක මට ගෙනත් පෙන්නනවා මේ පොත් එක. ඒ පොත් එකේ තිබ්බ මුද්දර මාව මවිතයටපත් කරනවා. මුද්දර ටික අපි පෙන්නන්නම්. මොකද්ද මුලින්ම වගේ හම්බෙච්ච මුද්දර? ඒගාසල් නුන් වලින් එන මුද්දර එක එක දාන්න කෙනෙක් කටේ ඉල්ල ගන්න. නා මුද්දර බඩසන තියවල ඉල්ලලා ඒවා සහභාගී වෙනවා. දැන් මේ මුද්දර කතන්දරේ එක්ක මේ මාමට මේ රටවල් වල මුද්දරක් තියෙනවද ළඟ? විදේශ මුද්දර මේ මුද්දර වලට වැඩි යන්නේ නැහැ වල්ල. ඔව්. ඒක ලැබෙන දේ තියාගන්න. ඒවත් සාමාන්‍ය පොඩි ප්‍රමාණයක්. විශාල ප්‍රමාණයක් පොඩි ප්‍රමාණයට වැඩිම මම දේශීය පැත්තට තමයි වැඩිම නැඹුරු වෙන්නේ. මුද්දර වර්ග මොන වගේ වර්ග වෙන්නේ? මම ඇත්තටම මේ මුද්දර ගැන මම දන්නේ නැහැ. මම මුද්දර එකතු කරලා නැහැ. මේ අපේ අහල පහල අක්කා කෙනෙක් මේ මුද්දර වගේ දුන්නා මට එකතු ගන්නයි කියලා මම පුංචි කාලේ. ඒ වුණාට මේ මට ඒක කරගෙන යන්න බැරි වුණා. මොකද මේ මට එක වැඩක් දිගටම කරගෙන යන්න ලොකු හැකියාවක් නැහැ. මාමා ඒක කරලා දිනන දැක්කම මට හරිම සතුටුයි. මොන වගේ මුද්දරද වර්ග වෙන්නේ? මුද්දර කාණ්ඩ වශයෙන් පාවිච්චි කළ පාවිච්චි නොකළ වශයෙන් වෙන් වෙනවා. මම මාතෘකාවට වෙන් කරලා තමයි පොතේ අලවලා තියෙන්නේ. පෞරාණික වටිනාකමින් යුක්ත දේවල් තියෙන ඓතිහාසික දේවල් සම්පූර්ණ වශයෙන් සත්තුන්ගේ මුද්දර කාණ්ඩ වශයෙන් ඔය කාණ්ඩ කීපයකට ආගමික බෞද්ධ ආගමික ක්‍රිස්තියානි ආගම එහෙම වෙන වශයෙන් පමණයි මම කරගෙන යම් උදාසයකට යම් කරනවා ඒකට කැපවීම තියෙනවා.
අවධානය යොමු කරනවා. යාදාගේ මුද්‍රයක් කරන් යලා පොතේ යාලවල නැවත මාසෙකින් විතර බලන්නේ හරියන්නේ නැහැ. අඩුම ගානේ සතියකට පාසයි වතාවකට ඒක අරලා බලලා ආයි වහලා අඩුපාඩු මොනවද එතකොට තේරෙනවා. ඒකට ආසාව ඇතුළු පමණ ඕන දෙයක් කරන්න පුළුවන්. නැත්තම් කරන්න බෑ. ගොඩක් අය ඒකට මනාපයක් නැහැ දැන් කාලේ. මුදල් දීලා සමහරව ගත්තයි කුමක් මේ ඉස්සුද මොකද ඇයි මේ අපරාධ සල්ලි ඒ කියන්නේ දැන් මේ මුද්දරයක් සමහර වෙලාවට රුපියලට දෙකට නිකුත් වෙච්ච මුද්දරයක් ලොකු ගාණක් දීලා මේ මිලදී ගන්න වෙනවල් තියෙනවද? පසු කාලීනව මේ මුද්දරේ වටිනාකම අර ඇන්ටික් වශයෙන් යන්නේ. පසු කාලීන එක මොකද මම දන්න විදිහට මේ ශ්‍රී ලංකාවේ මුද්දර කාණ්ඩයක් නිකුත් වුණොත් ඒක අවුරුදු 3යි පාවිච්චි වෙන්නේ. ඒ අවුරුදු 3 අවසන් වුණාම මේ මුද්දරේ භාවිතා වෙන්නේ නැහැ. ඒකට ඒක මේ ප්‍රධාන තපල් මූලස්ථානින්වත් ගන්න බෑ. බෑ. ඔව්. ප්‍රධාන තපල් මූලස්ථානයේ තියෙන අවුරුදු 3යි මුද්දර කාණ්ඩ. පසු කාලේ ඒවා මුද්දරේ අර කාල සීමා අවසන් වුණාට පස්සේ අපි ගන්න ගියොත් ඒක වටිනාකමට වඩා මුදලක් දීලා තමයි අඩුම ගානේ අපි රුපියල් 10 මුදල රුපියල් 20ක් දීලා තමයි ගන්න වෙන්නේ. ඊට වඩා රුපියල් 18,500 ගන්න තියෙන මුදලක් තියෙනවා. මම මෙහෙම පොඩි ප්‍රශ්නයක් අහන්න මේකට අමතර ප්‍රශ්නයක්. මමගේ දෛනික ආදායම කොච්චරක් වගේ? සාමාන්‍යයෙන් දවසට කීයක් මගේ වෘත්තිය ඇවිල්ලා වතු වැඩ. කුලී වැඩ, වතු වැඩ. ඔව්. ඒ වගේ වෘත්තියෙන් තමයි නියත වෙන්නේ. මොකද න්‍යා වෘත්තිය මෙදයක් කරන අධ්‍යාපකයන්ලා මාළු. දවසට 1000ක සීමාව තමයි 1000ක් වෙන්න පුළුවන් 1500 වෙන්න පුළුවන්. වෙන ඒ වගේ මේ ආර්ථික මට්ටමයි. දැන් මේ මෙහෙම දෙයක් අහන්න. දවසේ වැඩ කරලා රුපියල් 1500ක් අතට අරගෙන ඔයා ගෙදර එනවා. ඒ එන අතරතුරේ ඔයාට අවශ්‍යම කරන මුද්දරයක් රුපියල් 1000කට එක්කෙනෙක් දෙන්නම් කියලා. ඔයා මොකද කරන්නේ? ඒක අත්‍යවශ්‍යම කරන්න. මොකද අනිවාර්යයෙන් ගන්නවා. අනිවාර්යෙන් ගන්නවා. දේවතාවක් තේම හිතන්නේ. හිතන්නේ. ඒතරම් දුර මේ වාගන අපහසු මුද්දර තියෙනවා තාම. තියෙනවා. ඔව්. ඒවත් දැන් මම සමහරවිට ඒක මුද්දරේ වටනාකම රුපියලයි. ඔව්. රුපියල වුණාට මං ගොඩක් අය කියලා තියෙන්නේ මට මේ මුද්දේ හම්බුත් දෙන්න මම ඔයාලට රුපියල් 1000 අව ඒ කියන මුදල් දෙන්නයි. දෙන්නයි. ඔය කියන්නේ ඒ තරම් මේ මුද්දර වාගනම. අමාරු. උදාහරණයක් වශයෙන් ගත්තොත් අපේ විජේ කුමාරුන්ද මේ මාත්මගේ මුද්දර. තිරියාම රුක්මිණී දේවී මාත්මගේ මුද්දර. පළමුවෙනි ශ්‍රී ලංකා ජනාධිපතිතුමාගේ විලියම් කපල්ලෝ මැතිතුමාගේ මුද්දර. විධායක නෙමෙයි පළමු ජනාධිපති. කිරුණාමගේ ජනාධිපතිතුමාගේ මුද්දර. ඒ වගේ ගොඩක් මුද්දර තියෙනවා මේ හොයාගන්න අමාරු. හොයාගන්න අමාරු. එතකොට දැන් මේ ඒ වගේ හම්බෙන්නේ නැති දුර්ලභ මුද්දරක් තියෙනවානේ. ඔව්. තියෙනවා කියන්නේ ඒවා කියන්නේ වටිනාකම නිසාම තියෙන කෙනෙක් එළියට එළිවිදි එන්නේ නැහැ. ඔය දැන් මුද්දර ප්‍රදර්ශන සමාන මුද්දර දුන්න ස්ථාන තියෙන ඒවලත් ගිහලා ඇව්වම කියන්නේ ඒවා නැහැ. හොයාගන්න නැහැ. ඔව් ගෙනාවත් ජීන ප්‍රමාණය පමණයි අවසන් වෙනවා. මුද්දර එකතු කරන්න දැන් මේ ඇයි හිතුනේ එහෙම මේ පොඩි කාලේ නම් අපි තිබ්බ විනෝදාංශය. ඒ යාළුවෝ අපි අත. අපේ අර ස්පීරියඩ් එකක් වගේ ආව අපි කරන්නේ ආගේන මුද්දර ටිකක් බේසුකින් අලා ගන්න. මම මගේ මුද්දර ටිකක් අලා ගන්න. මේ මුද්දරේ වාර තියෙනවා. වාර නැත්නම් මේක දෙන්න මට ওই මුද්දරේ දෙන්න. සමහර වෙලාවට මුද්දර පහක් දීලා එක මුද්දරයක් ගන්න. ඒ මුද්දර අතර ගල්දුලක් වෙනවා. එකතර අපි මුන කාඩ් ශ්‍රී කරනවා වගේ. විනෝදාංශය ක්‍රීඩාවක් වගේ තමයි යන්නේ. අද සමාජයේ ළමයි අතර මේ වගේ කාරණාවක් තියෙනවද? මේ වගේ ගනුදෙනුවක් වෙනවද? දැන් මේ මාමා කියනවා අපි මුද්දර ටික හලාගෙන එයාට නැති මුද්දරයක් මම දෙනවා. එයාගේ මුද්දරයක් ගන්නවා. මේක ලස්සන ගනුදෙනුවක්. ඒ වගේ ගනුදෙනුවද ඉස්කෝලේ ඇතුලේ වෙනවා? අහලව හරි දැකලා හරි තියෙනවද? මොකක්ද ඒක ගැන? ඒක නෑ පැත්ත මම දකින විදිහට අපි ගමු ළමයි 10ක් ගත්තොත් 10කින් දෙන්නෙක් විතර ඕක සමාජයට කරනවා වෙන්න පුළුවන්. ඔව්. මුද්දර එක්කව කිරීම පරණ
දේවල් එක්ක උගුරින්. දැන් සමාජ වෙනස් වෙලා. අපේ කාලේ වගේ දැන් මම හිතන්නේ ෆෝන් එක දුරකථන භාවිතය ළමයිව උද්‍යෝග කර කරලා තියෙනවා. දුරකථනෙන් එහාලවක් ළමයි දකින්නේ නැහැ. ක්‍රීඩාව දුරකථනේ අනිත් පැත්ත ගත්තොත් කාමුක පැත්ත. පැත්ත ගත්තොත් ඒ තුලින් එහා ළමයි ගමන් කරන්නේ නැහැ කියලා මම හිතනවා. අර වගේ දේවල් දෙන්නුවත් අපි ගිහිල්ලා ඒ ළමයි ගණන් ගැනීමක් නැහැ. ඔව්. නිකන් පොත අපි පෙන්නන එක වෙලා ටීවී බලේද මේ කරන වෙලේද ආච්චයි ඉතින් ටැකීමක් නැහැ. හිතන්නේ නැහැ. හිතන්නේ නැහැ. ඒත් අපි ගහනවා ඔය මුද්දල කොහෙන් ගන්න කවුද ඔබ දෙන්නේ? ඔව්. ඇත්ත. කිසිම දෙයක් කවුරු ළඟට ඇවිල්ලා දෙන්නේ නැහැ. ඔව්. සොයන්නෝ. සෙව්ව තමයි හම්බෙන්නේ. දැන් මේ මෙතන තියෙන මංගාව තියෙන එකක්වත් කවුරුත් ඇවිල්ලා මේ ටික ඔක දාලා තියාගන්න කියලා දී. කොහොමම කීප දෙනා තමයි මම දීලා තියෙන්නේ. ඒක නැත්තේ නෑ. ඔව්. ඒක බලාපොරොත්තු අපිට මේ මම මුද්දල කවන්න කියලා අපි කිව්වොත් දෙන්න කියලා එහෙම දෙන්නේ නෑ. අපි ගිහිල්ලා ආලා කරලා අපි දැන් මේක නා කතාවත් මීවදයක් කඩන්න නැති අතරේව කන්න වගේ. සමහර මුළු කෑල්ලෙන් උනත් මුදලක් අපේක්ෂා කරන කට්ටිය ඉන්නවා. එයාට රුපියල් 20000ක් හරි දෙන්නම් කිව්වොත් පට ගාලා දෙන අවස්ථාව තමයි තියෙන්නේ. කාලේ මේක. ඉස්සර කාලේ වගේ. ඔව්. ඒකම තමයි දායක ළමයි කි මේකක් නෑ. මං ගන්නේ මගේ මතේ. වගේ කි රජයේ උන්වගේතා ඉසියම් කට මේක සංවර්ධනය කරවන්න ඕනේ. මේ තරඟ පවත් අලු ගානේ අපි දැන් රේඩියෝ channel එකක් උදාහරණයක් ගත්තා ඒකට අහන්න පුළුවන් ඒ වැඩසටහන අතරතුර මෙන්න මේ අසවල් කාල සීමාවේ අසවල් පුද්ගලයා ඒ කියන්නේ මෙයා ඉන්න මුද්දරේ මොකද ඒකේ අංශයෙන් ඇතුළත ගැටලුවක් ප්‍රශ්නයක් අහලා පොඩි ටැග් එකක් එකට දීලා හරිස්සර මුද්දරයක්ම වෙන්න පුළුවන්. මුද්දරයක්ම වෙන්න පුළුවන්. මේ පුද්ගලයාගේ මුද්දරේ නිකුත් වෙන්නේ මොන වර්ෂෙද? ඔව්. නැත්තම් මේ ඒ වගේ කිසියම් ගැටලුවක් අහලා අන්න එතකොට ටැග් ගන්න උනන්දුවෙන් හරි මේක උනන්දු වෙනවා. අන්න හරි. උනන්දුවක්. එතකොට දැන් මේ විනෝදාංශයේ මේ ඇයි මේ කුඩා දරුවන් යොමු වෙන්නේ නැත්තේ? ඒගොල්ලන්ට දුරකථන ලැබිලා තියෙනවා. ඔව්. ඊට පස්සේ නිවාසවල ඉගෙන ගන්න කියලා මම මෙහෙම දෙයක් කියනවා. දැන් මේ තාක්ෂණයත් එක්ක බද්ධ වෙන ලෝකේ මේ ළමෙක්ට වත් කවන්න පවා අපි දුරකථනයක් පාවිච්චි කරනවා. නල්විලි ගීතෙලත් නල්විලි ගීතය කියන්නේ නල්විලි ගීතය දාන දැන් දුරකථනේ. එතකොට මේ ළමයා පුංචි කාලේ දැන් ඒකට පුරු වෙනවා. හැබැයි දැන් ඉස්සර අපේ අම්මලා තාත්තලා ගත්තොත් ඒගොල්ලෝ වෙලේ පැලේ ඇලේ දුලේ නටලා කරලා මේ විදිහට ජීවත් වුණ මිනිස්සු. එතකොට අපිට ඒක අහිමි වෙනවා. ඒක අහිමි වෙන්නේ මේ විභාග ක්‍රමය අපි පන්ති යනවා ගෙවල් වලට එනවා. කීයෙන් කී දෙනාද මේක යමි ආශ්‍රිතව හරි නගරේ වුණත් මේ යම් කිසි විනෝදාංශයක් හදාගෙන ඉන්න විදිහ. එහෙම ප්‍රශ්නයක් අපි මේ මොහොතේ මුණ දෙනවා. දැන් කොරෝනා සංකල්පයත් එක්ක අපි මොන්ටිසෝරි ළමයාගේ දැන් අපි පුරුදු වුණා ඉන්ටර්නෙට් එකට. ඔය කියන ෆෝන් එක හරහා ඒක නැතුවම බැරි දෙයක් වෙලා නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. දැන් ඒක තියාගෙන අපි කොහොමද මේ වගේ මාමට හිතෙන දේ මොකද්ද? අපි කොහොමද මේක නැවත අපිට තාක්ෂණය යොදාගෙනම කරන්න පුළුවන්. තාක්ෂණය ආරාම සම්බන්ධතාව පවත්වාගෙන මම මගේ යාළුවෙක් නා මට තාක්ෂණයම කියන්න පුළුවන් අන්න මට මේ අසවල් මුද්දරේ අඩුපාඩුයි. ඔව්. වාට හම්බුන මට දෙන්නකෝ. නැත්නම් වාට අවසර මට මේ මුද්දරේ දෙන්න පුළුවන්ද? තාක්ෂණයම කියන්නේ තාක්ෂණයම අවශ්‍ය මුද්දර රූපරාමයක් කියවන්න පුළුවන් ලෝකෙටම හරි රටටම හරි අදාළ පිළිසරාට පිළ. හැබැයි එහෙම ලැබීමක් අතිකාලේ තමයි කරන්න සූදානමක් නෑ. ඒක මම කියන්නේ අනිත් පැත්තෙන් ඉන්න ලැබීමක් උනන්දු කිරීම නැති. වෙන දෙයක් නම් ටක් ගන්නකොට බෙදා හදාගෙන ඔබට මට තේරෙනවා. ඔව් ඒ කියන්නේ දැන් අපි ප්‍රසිද්ධ කතා කරමු. අපි කතා කරමු. අපි ඒක අපි ඉල්ලන්න සල්ලි. ඉල්ලන්න බලාපොරොත්තු නොවුනත් ඒක අපේ ෆෝන් එකට ඇවිල්ලා තියෙනවා. ඔව්. අපි කියලා බලාපොරොත්තු අනවශ්‍යම. ඒක එනවා අපි ෆෝන් එක. ඒක දැනගාවත් මේ දුර්ලභ ගණයේ මුදල් නෝට්ටුවක ෆොටෝ එක. ඒකේ විස්තරයක් ආවොත් බොහොම කෙටි කාලීන වෙන්නේ. මම මුද්දරවට අමතරව මොනවද එකතු කරන්නේ? මුද්දරවට අමතරව වෙන මොනවද? දේශීය පරණ මුදල්. දේශීය පරණ මුදල්. දේශීය මුදල්. භාවිත වෙන හා භාවිත නොවන දේශීය මුදල්. ඒක දේශීය මුදල් විදේශයක යම් ටාගට් එකක් අනුවයි පවත්වන්න යන්නේ.
නාකට්ටේ තමයි ලෝකයේ භාවිතාව ලෝකයේ සියලු රටවල් වල භාවිතා වුණ හෝ නොවන මුදල් එකව කිව්වේ. ඒක මම බලාපොරොත්තු වෙන ලෝකයේ ඔක්කොම රටවල් වල මුදල් එක නෝට්ටුවක් හරි මංගාව තිබිය යුතුයි. රට නියෝජනය රට කරන නියෝජනය තමයි අවශ්‍ය. එක මුදල් නෝට්ටුවක් හරි තිබීම තමයි වාගේ මේ එකතුවේ තිබීම තමයි බලාපොරොත්තු වෙන්නේ. මම වැඩි විස්තර දන්නේ නැහැ. මං හිතන්නේ එමය එකව කරන්න මට අවස්ථාව ලැබුණොත් සියම රටවල. ඒක අම්මේකින් ලෝක වර්ධනයක් වෙන්න පුළුවන් කියලා මං හිතනවා. දැන් මේ වෙද්දි මේ රටවල් 101ක් 101ක් තියෙනවා. මංගාව 101ක්. ඔව් ඔයා ගාව රටවල් 101ක මුදල් නෝට්ටු කියලා. මුදල් නෝට්ටු තියෙනවා. මොනවද අඩුපාඩු වෙන රටවල්? ඒ කියන්නේ හොයාගන්න දැන් මුදල් නෝට්ටු එකතු කරනවා කියවනේ. ඔව්. යුරෝපීය පැත්ත එංගලන්තේ පැත්තෙන් ගත්තොත් අයර්ලන්තේ, නෙදර්ලන්තේ, ස්කොට්ලන්තේ, ජර්මන් ඔය වගේ රටවල් ගොඩක් මොකක්ද කිසි ගණන් තියෙනවා. ඒ යුරෝපීය පැත්තෙන් තමයි පොඩක් හොයාගන්න අපහසු. ඔව්. අරාබ් මේ අප්‍රිකානු මහද්වීපයේ ආසියානු කලාපය මුදල් රටවල් සියලුම වගේ මංගාව තියෙනවා. සමහරක් වෙලාවට ගොඩක් අය ඒ නෝට්ටුව පෙන්නලා රට කිව්වම තමයි දන්නේ මේම රටක් මේ ලෝකේ තියෙනවද කියලා. ඊට එහෙම බලනකොට ඒගොල්ලෝ යම් දැනුමක් දැනගත්තම ඒකත් අපිට සතුටුයි. දැන් කියන දෙයක් කෙනෙකුට කියලා දුන්නා පෙන්නුවානේ අපි. ඒක ඔප්පු කරලා පෙන්නුවානේ. කටින් කියලා නෙමෙයි අපි කටින් කරපුවාම මොකයි නමක් කියලා අන්න රටක් කරම තියෙනවා. ඔව්. ඒක අපි සාක්කිය තුයාට ඔප්පු කරලා පෙන්නුවම යා අනිවාර්ය පිළිගන්න. එමත් ඒක සතුටුයි. සමහර ලංකාවේ 710 නෝට්ටු දැකලා නැහැ. 725 නෝට්ටු දැකලා නැහැ. 750 නෝට්ටු දැකලා නැහැ. ඒ 750 710 කොයි තිබ්බේ? කාසිනේ තිබ්බේ. අර මල වගේ 710 තිබ්බේ. ඔව්. ඒ උත්තර තමයි ලැබෙන්නේ. එහෙනම් මෙන්න බලන්න කියලා පෙන්නනවාම මේ මිනිස්සු පුදුම වෙනවා. ඔව් මම දැන් අපි මම දැන්ට 100 දෙනෙක් අරගෙන 100 දෙනාට මේ නෝට්ටු 710 නෝට්ටු පෙන්නුවයි කියන්නේ. 100 දෙනාගෙන් 50කට වඩා දැකලා නැහැ. 50කට වඩා දැකලා. පළවෙනි වතාව මම මේ දැක්කේ කියලා කියන්නේ. සමහරු ස්තුති කරලා කියලා පෙන්වන්න බොහොම ස්තුතියි. මමත් එක්කනේ. ඔව් මම දිස්සියි. ඒ වගේ බොහොම ස්තුතියි. ඔක ප්‍රවේශම් කරලා තියාගන්න මම කියන උපදේශ ලැබුණා ඇත්ත. බලන් ඉන්න කට්ටියට දැන් පෙනෙයි මේ රූපරාමුව සත කොළවල. ඒ කියන්නේ සතේ සත 10 සත 25 සත 50 සත 10 සත 25 සත 50 කොළ. ඔගොල්ලෝ දැකලා ඇත්තේ කාසි. මම දැන් පෙන්නන්නම් මේ ඒ වගේ දේකුත් තියෙනවා. ඊට පස්සේ දැන් මේ ලංකාවේ පරණම මොනවද තියෙන්නේ කාසි? ලංකාවේ පරණ කාසි වල මම ගන්නේ කහවණු එකක් තියෙනවා. කහවණු එකක් තියෙනවා. රිදී 7 10 තියෙනවා. රිදී 7 10. රිදී 7 25 7 50 තියෙනවා. ආයි 50 ගණන් වල පිත්තල වලින් දීපු 7 50 7 25 තියෙනවා. බීසේ කාසියක් තියෙනවා. ඕලන්දේ පානේ කාලේ විතර තියෙනවා. ඒ ටික තමයි ලංකාවේ පළමුවෙන් නිකුත් වුණ 10 කොලෙත් 500 කොලෙත් පළමු මේ කාණ්ඩේ ආපු කොළ ටික කොළ දෙකක් තියෙනවා. බණ්ඩාර මහත්තයාගේ නෝට්ටු ප්‍රමාණය වගේ නෝට්ටු ප්‍රමාණයක් මේ පොඩි දෙයක් තියෙනවා පෙන්නන්න. ඉඳ පෙන්නන්න. දැන් පේන ඇති මේ ශ්‍රී ලංකාවක් තියෙනවා. මේ ශ්‍රී ලංකාව බැලූ බැල්මට ඔයගලන්ට පේනවා ඇති මේ දිස්ත්‍රික්ක පළාත් ටික තියෙනවා. දිස්ත්‍රික්ක ටික තියෙනවා. ඊට අමතරව පොඩි බෝල තියෙනවා. මොකක්ද මාව මේ? 2013 වයින් මාත් ගානුවේ. ලංකාවේ දිස්ත්‍රික්ක නියෝජන මිනිහ දායකයා. ස්ථානීය දායකයෙක් ඇතුළත් කරලා නිකුත් කරනවා. තොල් 25ම දිස්ත්‍රික්ක 25ම කාසි 25 නිකුත් කරනවා. මම මට අදහසක් ආවා මේ දිස්ත්‍රික්ක 25 එකව කරලා මේ ලංකාවේ සියමක් නිර්මාණය කරලා ඒකට මේ විදිහේ දෙයක් කරනවා. අපි තමයි අදහස් කරන්නේ තඹ පමණිය කියන එක අදහස් වෙන්නේ. ලංකා මුදුවේ. ඔව්. අපි අතර කොලින් දැක් පේනවා ඇති මේ. බෝකොළ හතරෙන් ආයි බෞද්ධ කොඩියුත් සදාන් මම පෙන්වන්න කරන්න හදලා තියෙන අපි බෞද්ධ
රාජ්‍ය බෞද්ධ රටක් කියනක පෙන්නුවා. බෞද්ධ ආගමට මුල් තැන දෙන රටක්. දේශීය ලංකාවේ රාජ්‍ය ලාංඡන රාජ්‍ය නීතියට යටත් කියනක ජාතික දජුණු රාජ්‍ය ලාංඡන පෙන්නු කරලා මේ කරන්න ගත්තේ කොයි කාලෙද මේ කාසි ටික ඔක්කොම එකට බැංකුවෙන් ගත්තද මේ මේක කාසි එක්කව ඒක නෝ යන්නේ නිකන් බස් එකේ යන ගමන් දැන් කොන්ඩස්ටර් දුන්න දායකයස මම දැක්කලා බලන්නේ කාසි අනිත් පැත්තට මොකද නිර්මාණකරුවෙක්ගේ ඔළුව ඇතුලේ බිහි වෙනවා මේකට ගහන්න ඕනේ මේ ශ්‍රී ලංකාවේ ගහන්න ඕනේ ශ්‍රී විභාගය මේ විදිහට ගහලා තියෙනවා අපි කතාවේ අන්තිම හරියට එමු මොකද මාමේ කියන්න තියෙන්නේ මේ ලංකාවේ දැන් ඉන්න දුවදරුවන් ඉන්නවා දැන් මේ මෙහෙමනේ යම් විදියකට කෙනෙක් කියන දෙයක් අහන්නේ තව හොඳ බුද්ධිමතෙක් පාරිදාරි උවරේ එම කියන දේවල් තමයි අහන්නේ හැබැයි අම්මා තාත්තා කියන දේ නාහන ළමයි සමහර වෙලාවට වෙන කෙනෙක් කියන දේ අහන්න ඉඩ තියෙනවා පෞද්ගලිකව මම දකින්නේ මේ උර වැඩ කරන ගොවියගෙන් වුණත් අපිට ගන්න දෙයක් තියෙනවා අපිට ඉගෙන ගන්න දෙයක් තියෙනවා මොකද අපි මේ දේවල් දන්නේ නැහැ එතකොට දැන් මම මාමත් එක්ක කතා කරන ඇසිල්ලේදී මට මේක හිතුණා මේ විදිහට කරන්න ඕනේ මේ මාමට මොකද්ද කියන්න තියෙන්නේ ලංකාවේ ඉස්සරහා ළමයින්ට මේ මේක මොකද්ද වෙන්න ඕනේ ඕම් සුවකටනේ පාවිච්චි කරන්නේ ඒක ඕනාට වඩා හිත යොමු කරන්න ඕනේ ඔව් ඒක අවශ්‍ය දේ අරගෙන අනවශ්‍ය දේ අයින් කරන්න සියලු දේ හිත යොමු කරන්න දැන් මෙහෙම දෙයක් කරනකොට මනස හිත අමුතු සෑල්ලුවක් සෝදායි සෑල්ලුවක් අනවශ්‍ය දේවල් සිත යොමු කිරීමක් වෙන්නේ නැහැ නිකන් ලැබෙන විනාඩි 5ද ඒකෙන් මෙහෙම දෙයකට අපි ඒක උදාහරණ මේ පාන නෝට්ටු ලබා ගන්න කොහොමද වරකම් කරන්න කියන්නේ උත්තරයක් අනුපාඩු උත්තරේ කොහොමද හොයාගන්නේ දැන් ඉස්සරවගේ මේවල අන්සෝල් තරංගෙම නැහැනේ ඔව් ඒ කාලේ තිබිනවා අංශ තරංග තරංගෙම දැන් ඒව මුකුත් නැහැ දැන් ඒක දැන් ඒ වගේ තරංගාවලියක් හරි පවත්වලා මේ ඇත්තටම ළමයි කිරිමත් කරන ඒක වැඩි ළමයිට කිව්වොත් බෑ අපි වැඩි හිටි පැත්තෙන් තව යවන්න ඔව් වැඩිහිටියන්ගේ කාර්යභාරය මේ ළමයින්ව මේකට යොමු කරන එක මේක විනෝදාංශයක් වගේම මේ ඉස්සරහට ගත්තාම වෘත්තියක් විදිහට නීලෙන්න පුළුවන් තමන් ගාව තමන් එකතු කරගෙන තියෙනවා නම් වටිනා කියන මුද්දර දෙක තුනක් මේක ලංකාව අපි දේශීයට නෙවෙයි ලංකාවට විතර සීමා වුණ දෙයක් නෙමෙයි මුළු ලෝකෙම මේ කියන මුද්දර විනෝදාංශය මුද්දර එකතු කිරීම මුළු ලෝකෙම මිනිස්සු ගොඩක් අය කරන දෙයක් අපි මේ කතාවේ අන්තිමට එමු මාම කතාවේ මැද්දේ කිව්වා මේ හොයාගන්න අමාරු මුද්දර වගේක් තියෙනවා කියලා. මොනවද මේ මුද්දර? විජය කුමාරතුංග මහත්මයාගේ. උපවිදේ මහත්මයාගේ. මේ වෙනකන් දැකලවත් නැද්ද විජය කුමාරතුංග මහත්තයාගේ මුද්දරේ? දුරකථනයෙන් තමයි දැක්කේ. දුරකථනයෙන් දැක්කා. මට මේ කලින් කිව්වනේ නේද? දුරකථනයෙන් තමයි මේ යෝගපල්ලෝ මැතිතුමාගේ. ඔව්. මම දාස්තුමාගේ. ඒ වගේ මුද්දර කාලේ පැත්තේ මම දැන් කතරගමට ඇවිල්ලා දවස් 10ක් විතර. මාම මට හම්බෙලා දවස් 5ක් විතර. මට මාවා කිව්වා විජය කුමාරතුංගගේ මුද්දරයක් නෑ මුද්දර ගැන මේ විදිහට මම කරගෙන යනවා කියලා. මම පුංචි දෙයක් ලෑස්ති කරා මාමට දෙන්න. මල්ලිගිනේ. මේකට උදව් කරේ මට ශෂිකයියා. ශෂිකයි මට මේ දේ වෙන්න ඕනි කිව්වහම මේ ටක් ගන්නකොට මට කතරගමටම එවලා තිබ්බා පොඩි දෙයක්. බලන්න මොකද්ද තියෙන්නේ කියලා. බලන්න දිගට බලන්න. දැන් මේ තියෙන්නේ ලංකාවේ 1948 ඉඳන් 2005 වෙනකන් නිකුත් කරපු මුද්දර ගැන තියෙන මේ ග්‍රන්ථයක්. මේක ඇතුලේ තව දෙයක් තියෙනවා. බලන්න. කාලයක් ඉස්සම ටව වටනවා මිල කරන්න අපහසු මට අනිත් අය මිල කරන්න පුළුවන් මට මිල කරන්න අපහසු අපිට මේ හම්බුණා උත්තරේ මම මාමට මේ වෙනකන් කිව්වේ නෑ මම අහන්න පුරුණා මොකද දැනෙන්නේ දැන් සතුටක් දැනෙන්නේ ඇත්ත මේවා මේ මාරි කෙනෙක් මේකට උනන්දු වෙලා උදව්වක් කරන්න සූදානම් වීම ගැන
උදව් කිරීම පිළිබඳව සතුටක් දහස් ගානකින් එකිනෙක කර මේකට අගය කිරීමයි මම වැඩිම මේක අගය කිරීමයි ගොඩක් වටින්නේ සජිකයි බොහොම ස්තුතියි මේ උත්තරේ සහ එතුමාටත් මම පොතට ස්තුතියි බලන් ඉන්න කට්ටියට කියන්න තියෙන්නේ මේ මාමට උදව් කරන්න අපිට තව රටවල් 119යි තියෙන්නේ සමහර විට ලෝක වාර්තාවකට යන්න පුළුවන් ඔයාලා බලන් ඉන්නවා නම් මොනම හරි රටක ඉඳලා මේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේ මාමගේ නම්බර් එක ෆෝන් නම්බර් එක මාමට කතා කරලා එයාගේ ඇඩ්‍රස් එකට පුළුවන් නම් ඔයගොල්ලෝ ඉන්න රටවල් වල ඉඳලා එක නෝට්ටුවක් ඔයාලගේ රට නියෝජනය කරලා මුදලේ වටිනාකම ඉලවි යුතු නැහැ. ඔව්. එහෙ තියෙන අන්තිම අඩුම නෝට්ටුවක් හරි කමන්නේ. ඇපල් කරන්න පුළුවන් නේ. අපි දැන් මේ මුද්දර ගැනමයි කතා කරේ. මුද්දරයක් කලවලා ඒ රටේ. එතකොට රටත් නියෝජනය කරමින් මුද්දරෙත් අපිට හම්බ වෙනවා. මුද්දරයක් කලවලා පුළුවන් නම් එවන්න. මේක තමයි මේ මොහොතේ කරන්න තියෙන එකම උදව්ව. මගෙන් ඉල්ලුවා උදව්වක් පුළුවන් නම් පුතේ ඉල්ලලා මේ හොයලා දෙන්න ජේ කුමාරතුංගේ මුද්දරයක්. මගෙන් ඉල්ලුවේ එච්චරයි. ඔන්න මං ඒක කරා. මේ කාර්යයත් එයා කරන දේත් ඕගලන්ට පෙන්නවා. පුළුවන් නම් අපි මේ වැඩේ කරමු. ලෝකෙට ගෙනියන්න මේක. මාමට උදව් කරන්න. කතරගම ඉන්නේ මාමා. මේ මට ඇත්තටම ආසක් වෙච්ච වැඩක්. මේ මාව මේ ඇත්තටම විශ්මයජනක වුණා මම මේ තියෙන දේවල් ටික දැක්කම මම උගලට ඒක ඔක්කොම පෙන්නලා තියෙන්නේ දැන්. මේ මාමට කියන්න දෙයක් තියනවලු. දැන් මේක මගේ පෞද්ගලිකමය වාසියක් කතා කරන්න නෙමෙයි. දැන් මම මේක මේ බාන මුදල් එක්කව කියන රට දාල් බාන මුදල් උත්තර වගේ එක්කව කරන්නේ අපේ අනාගත පරම්පරාව මේක දකින්නේ නැහැ. ඒකට පෙන්වීම යනවා. මේක මේ chance දැකලා නැති අයට පෙන්වීම යනවා. මේක තමයි කවලා පිළිලා මාරි කබල්ලේ දාලා ඔක්කොම කියන්නේ. අපි උත්තර ගිහලා ඕන කෙනෙකුට ඔයා මේක දැකලා තියෙනවා සත් 10 දැකලා තියෙනවා අසවල් මුද්දර දැකලා තියෙනවා කියලා පෙන්නන. යම් දැනුමක් ලබා දීමේ අරමුණින් මම හරි කැමති ඕන කෙනෙක් මේ ආන්සර් මම දන්න තොරතුරු ටික අර අසවල් කාල සීමා මුද්දර ගැන විස්තර පොඩ්ඩක් දෙන්න පුළුවන්ද? ඔව්. ඕනේ ටක් ඉඳලා සරිමයි ඕන තොරතුරක් දෙන්න දවවක් කරන්න පුළුවන් එකට. එයා මේ ආන්සර් දවව කරා ඒ දැනුම ලබා දීමේ අරමුණක් තමයි මේක තියෙන්නේ. ලංකාවේ ඉතිහාසයේ යම් දෙයක් ඉදිරියට දැන් බලන්න අපේ දැන් මේවා දැකපු උදවිය තාම ඉන්නවා. ඔව්. වැඩි උදවිය. සත්‍යයන්. දැන් කල්පනා කරන පුතුමා දැන් අපිට අනාගතයේ උපදින ළමයෙකුට සතෝසිපය නෝට්ටුවක් බලා ගන්න පුළුවන් වෙයි. එන්නේ බලන්න බැරි ස්ථාන. බැරි තැන්වල. ඔව්. දැන් කතරගම ඉන්න ළමයෙකුට ගිහිල්ලා කොළඹ ජාතික කෞතුකාගාරයට ගිහිල්ලා ලේසි එකපාර ගිහිල්ලා බලන්න බෑ. ඔව්. එක්ක ස්කෝල් එකක් යනකම් ඉන්න ඕනේ. ආම්බෙන් යවෙන්නේ. ඊය සමහර වෙලාවට ඒක අවධානයෙන් බලන්න බැරි වෙයි. දැන් මම මේක පෙන්නකොට මට ඕන කෙනෙකුට අවධානයෙන් බලන්න පුළුවන්. ඔබතුමාට අතර අරගෙන මේ පැත්ත වුණා අරෝල කරලා බලන්න පුළුවන්. දැන් අපිට කෞතුකාගාරය ඇතුළේ වීඩියෝ පෙට්ටිය තියෙන එක අපේ අරෝල බලන්න බෑනේ. ඔව්. අනිත් පැත්තේ තියෙන මොනවද? ලොකුම උමනාව තියෙන මට මේක සමාජයට පෙන්නන්න. ඒක උත්තර බියතාවේ තියෙන සොරුන්ගේ ප්‍රශ්න. සමහර කලා මම මුද්දර නැති වෙලා තියෙනවා මම පෙන්නන්නේ. ඒක එක ළඟ තියෙන මුද්දරක සීල් එක නොගහපු මුද්දරේ තෝරලා අරගෙන ගානට ඉස්ලා අරන් ඒ මාස්ටර් වුණා. තමයි. එමය අවස්ථාව වුණා. ඒත් මම නවතින්නේ නැහැ. මම පුළුවන් මම ප්‍රදේශ කරන්නේ. ආ හොරකම් කරලා දුර ගන්න දෙයක් නෙමෙයි. මේක බලව සමාජයට පෙන්නන. මේ ආන්සෙන් කැමති දැනගන්න කැමති කෙනාට තොරතුරු දෙන්න. අනාගත පරම්පරාව වෙනුවෙන් තමයි අමාරුන්ට ප්‍රශ්නයක් ආවා මේකයි මම එක්කව කරන්නේ. කාටද මේක දෙන්නේ? මේක දැන් කවද විතරද විකුණන්නේ? දැන් මේක අන්තිම කැමති පැත්තේ මම දැම්මල ඉහළ දෙනවා මේක. ඒ මිනිස්සුන්ට ඒක ප්‍රශ්නයක්. මම හිතුවා මේක මම ඉන්නවා තාම විකුණන අවස්ථාවක් මට වෙලා නැහැ. නැත්නම් මට බය අතර දෙමාපියන් විශ්ිත වෙන්න. ඊළමනේ. ඒක කොච්චර මුදල් අවස්ථාවක් වුණා මම මේක බලවන්න කැමතිත් නැහැ. ඔව්. ඒ වගේ අනාගත කට්ටියට දැන් මොකද කාට හරි ඔක ආරස්සාව ස්ථානක ලැබෙන විදිහට සලස්වන්නේ මට ඕන. ඒක
තුනා කන කරන්නේ ආරයට මෙහාට කියලා නෑ මම මේක අපිට කවුරුත් බැලනවා ඉතින් මේක මේ දැන්ගත කරන්න කියලා මං කියන්නේ අරසවෙන් දැන් මං වගේ මං උතරනේ සමස් බුදුමා වගේ දැන් දැක්කම සතුටු වුණා වගේ ආසත් වුණා වගේ ඒ අරසවෙන් කැමති කෙනෙක් ඉන්න පුළුවන් අනිවාර්යයෙන් අන්න ඒක දෙක කොල්ල ලැබෙන්නේ ඒක සලස් ඒ ඉන්නකම් මට මනසට සහනයක් මේ තොරතුරක් පෙන්නලා දැනුවත් කිරීම ඒක මට සහනයි අපි වැඩ ඉවර කරමු මේ බොහොම ස්තුතියි මාමේ මේ කාර්යය කරන් යනවට සහ අපිට මේ දේ කියලා දුන්නට මේ දේ පෙන්නුවට මේ කවුරුවත් ඇත්තටම මේක කරන කට්ටිය දැන් මාමා කිව්වා වගේම මේක පෙන්වන්නේ නැහැ ඇත්තටම මේ 7-10වත් මේ එහෙම පෙන්වන්නේ නැහැ හැබැයි මාමා ඒ කිසිම දෙයක් නැතුව මේ ඕන කෙනෙක්ට එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ හැබැයි හොර බොරු වංචා කරන්න හදන්න එපා මේ ඒක අපේ තියෙන මනුස්සකමට අපේ තියෙන මානුෂීය ගුණාංග වලට ලොකු කැලලක්. අපි මේ දේ අරගෙන ආවේ මේක සමස්තයට පෙන්වන්න මිසක් මේක පොර චේතනා කාගේවත් හිතවල පහල කරන්න නෙමෙයි. ඒක ප්‍රධානම කාරණාව ඒක. මොකද දැන් මාමත් නන්නාඳුනන කෙනෙක් මේ මාමට. හැබැයි මාව විශ්වාස කරලා ඇවිල්ලා මේක පෙන්වුවට පස්සේ යම් කිසි ගැටලුවක් આવොත් මේක මටත් හරි නැහැ. ඒ නිසා මේ පොර චේතනා පහල කරගන්න නැතුව කතරගම එනවනම් බලන්න මාමගෙන් මේක ඉල්ලගෙන පෙන්නන ඕන වෙලාවක එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ මේ අපි වැඩේ නිමා කරමු බොහොම ස්තුතියි මාමේ අද මේ කාර්යබහුල දවසක් මම වැඩටත් නොගිහිල්ලා අපිත් එක්ක සම්බන්ධ වුණේ මේ රසිකයට බොහොම ස්තුතියි රමිදු මල්ලි ඒ වගේම පසින්දු මල්ලි කැමරාව පිටිපස්ස ඉඳලා මේ අපිට සහාය වෙනවා මංජු බප්පා ගේන මේ කතරගමින් අපි ලොකු දෙයක් ඉගෙන ගත්තා මේ පාර අලුත් වැඩකින් හම්බෙමු මේ ඊළඟ පාර අදට සමුගන්න. බොහොම ස්තුතියි.